අපි කලින් පාඩමේදී සඳහන් කරා ග්‍රැෆික් නිර්මාණය කරන මෘදුකාංගයක් මගින් බිඳුවේ සිට 255 දක්වා අගයන් යොදාද වර්ණ වෙනස් කළ හැකි බව. මීට අමතරව අපි තවත් ක්‍රමයක් භාවිතා කරනවා. එනම් හෙක්සාඩෙසිමල් ආකාරය. ඒ කියන්නේ අගයන් 16 පාදයේ ආකාරයෙන් දැක්වීමයි. මෙහිදී අගයන් සඳහා ගන්න ඉලක්කම් වෙනුවට ඉංග්‍රීසි අක්ෂරද යොදා ගන්නවා. 9 සිට බිඳුව දක්වා ඉලක්කම්ද 10 සිට 16 දක්වා A B C D E F යන අක්ෂරද භාවිතා කරනවා. උදාහරණයක් ලෙස ගත්තොත් එක ඉලක්කම එක ලෙසද 10 A ලෙසද දක්වන්න අපිට පුළුවන්. පහත වගුවේ දක්වා ඇත්තේ එම 16 පාදයේ ඉලක්කම් ඇති ආකාරයයි. මේ විදිහට බිඳුවේ සිට 255 දක්වා අගයන් හෙක්සාඩෙසිමල් අයුරින් දැක්වූ විට බිඳුවේ සිට FF ලෙසට අපිට ලැබෙනවා. හෙක්සාඩෙසිමල් ආකාරයෙන් දැක්වීමේදී වර්ණ තුනටම අදාළ සංඛ්‍යා එක පෙළට දක්වනවා. උදාහරණයක් ලෙස 0.6ක් යනු වර්ණ තුනම බිඳුව යන්නයි. ඒ වගේම F අකුරු 6ක් යනු වර්ණ තුනම 255 නැත්තම් උපරිම අගයේ යන්නයි. 0.2යි FF සහ 0.1 යනු රතු බිඳුවක්ද කොළ 255ක්ද නිල් එකක්ද යන්නයි. පළවෙනි සංඛ්‍යා දෙකේ රතුද දෙවෙනි සංඛ්‍යා දෙකෙන් කොළද තුන්වෙනි සංඛ්‍යා දෙකෙන් නිල් වර්ණයද දක්වනවා. තවද මෙම අගයට ඉදිරියෙන් සම්මතයක් ලෙස හෑෂ් ලකුණක්ද එකතු කරන්න අවශ්‍යයි.